එවන් ඔයගොල්ලෝ මේකත් වෙලා ඉන්නේ Red Box YouTube channel එකත් එක්ක. අද අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා හදන්න යන්නේ මේ වගේ ලස්සන basket එකක්. මේක wedding cake basket එකක්. ඔයගොල්ලන්ට මේක කැමති විදිහකට පාවිච්චි කරන්න ගන්නත් පුළුවන්. අපි බලමු අපිට මේක හදාගන්න ඕන කරන දේවල් මොනවද කියලා. සුදු පාටින් paper cups 3ක්, සුදු පාට බිසල් බෝඩ් කෑල්ලක්, ඒ වගේම මම Red Box නිෂ්පාදන වලින් අරන් තියෙනවා මේ වගේ glitter paper වලින් කපපු heart shape ඒවා. ඒ වගේම butterfliesලා Red Box නිෂ්පාදන වලින්. ඒ වගේම මේම oval shape beads. මේ වගේ half bead එකක් blue color වලින් ඔක්කොම මම අරන් තියෙන්නේ Red Box නිෂ්පාදන වලින්. මම අරගෙන තියෙනවා මේ වගේ wool top pipe එකක්. මේ වගේ කලර්ෆුල් ඒවා ගන්න තියෙනවා. ඒවත් මම අරන් තියෙන්නේ Red Box නිෂ්පාදන වලින්. දැන් අපි අරගෙන තියෙන මේ විදිහට paper cups 3ක්. අපි ඒක මැද්දෙන් කපා ගන්නයි යන්නේ. මේ විදිහට හරි මැදින් paper cup එක කපා ගන්න. මේ විදිහට අපි කප්ස් තුනම කපා ගන්න ඕනේ. මම දැන් කප්ස් තුනම කපා ගත්තා. දැන් අපි ඒවා එකින් එක සම්බන්ධ කරගන්න යන්නේ මේ විදිහට තියලා අපි ස්ටේපල් කරගන්නයි යන්නේ. මෙහෙම කප්ස් භාග දෙකක් තියලා මේ විදිහට ඊට පස්සේ මේ පැත්තට තව එකක් මේ විදිහටම දිගටම paper cups තියලා අපි ස්ටේපල් කරගන්න. මේ විදිහට මම කප්ස් ඔක්කොම සම්බන්ධ කරගත්තා. මේ වගේ හැඩයක් තමයි අපිට එන්නේ. ඊට පස්සේ අපි මේක අඩියට මේ වගේ සුදු බිසල් බෝඩ් කෑල්ලක් අරගෙන මේක තියලා අපි මේ හැඩේ බිසල් බෝඩ් එකේ මේ විදිහට ඇඳගමු. ඇඳගෙන ඉවර වෙලා මේ විදිය කොටස් දෙකක් අපි කපා ගන්න ඕනේ. මම මේ වගේ කොටස් දෙකක් මේ විදිහට කපාගෙන තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේක අලවන්නේ කියලා. මේ විදිහට ඇතුල් පැත්තට අපි මුලින් එකක් අලව ගමු. මේ වගේ paper cup එකේ ඇරියට ගම් ගාලා මේ වගේ කපාගත්ත හැඩේ ඇතුළට තියලා අලව ගමු. ඊට පස්සේ අඩිය පැත්තට අපි අනිත් හැඩයක අනිත් කොටස අලව ගන්න. මේ විදිහට අපි දැන් බාස්කට් එක ඉවර කරගෙන තියෙනවා. දැන් අපි බලමු මේක කොහොමද ඩෙකොරේට් කරගන්නේ කියලා. අපි දැන් බලමු උඩ කොටස කොහොමද කරගන්නේ කියලා. මේ විදිහට මම අරගෙන තිනවා wool top pipes වල brown color එකක් වගේ. ඔයගොල්ලන්ට කැමති colors ගන්න පුළුවන්. මම අරගෙන තිනවා 3ක්. මේ තැන් වලට තියලා ස්ටේපල් කරගමු.
මේ විදිහට අපි තුනක් මෙහෙම සම්බන්ධ කරගත්තා. දැන් අපි මේ විදිහට මේ තුන මෙහෙම එකතු කරලා මේ ඉතුරු වෙලා තියෙන කොන් මේ විදිහට ඇතුළට නවා ගන්න. බෝ එකක් වගේ තියෙන හැඩෙන්න. එහෙම තියලා ඒකත් අපි ස්ටේපල් කරගමු. මේ විදිහට අපි උඩ බෝ එකක් හිතෙන විදිහට මේ විදිහට ස්ටේපල් කරගත්තා. දැන් අපි බලමු මේ වගේ මම අරගෙන තියෙන බ්ලූ කලර් එකෙන් මේ වගේ heart shapes glitter paper එකෙන් තියෙන ඒවා මේ එකකට දෙකක් හිතෙන විදිහට අපි දා ගන්නවා මේ විදිහට. ඒ වගේම මේ වගේ තුනටම දා ගන්න ඕනේ. අපි උඩට බටර්ෆ්ලයි කෙනෙකුත් මෙතන දානවා. මොකද අපි ස්ටේපල් කරපු ඒවා එහෙම පේන්නේ නැති වෙන්න ෆිනිෂින් එකක් එන්න. ඒ වගේම අපි බලමු මේ කප්ස් වල කොහොමද ස්ටෝන්ස් අලවගන්නේ කියලා. මේ විදිහට මම ඕවල් ෂේප් ස්ටෝන් එකක් අරන් තිනවා. ඒක අපි ගම් ගාලා මේ විදිහට කප් එකේ මැදට හිටින්න මේ විදිහට අලව ගන්නවා. ඊට පස්සේ මම half beat මේක වටේට අලව ගන්නයි යන්නේ. ඒ වගේ dots ටිකක් තියාගෙන toothpick එකෙන් අපි අලව ගමු. ඔයාලට මේකට කැමති ඩිසයින් එකක් දාගන්න පුළුවන්. ලස්සන කැමති ස්ටෝන්ස් කලර් ස්ටෝන්ස් අරගෙන මේ විදිහට මම ඒක ඉවර කරගත්තා. මේ හැම කප් එකේම ඒ වගේ ඩෙකරේෂන් එකක් කරගන්න ඕනේ. දැන් මම මේ උඩ දාරෙටයි යට දාරෙටයි wall top pipes අලව ගන්නයි යන්නේ. මේක මැද කම්බියක් තියෙනවා. අපිට කැමති හැඩයකට නවන්න පුළුවන්. මේ විදිහට උඩට හිටින්න මම ස්ටේපල් කරගන්නවා. මේ තියෙන්නේ අපි ඉවර කරගත්ත බාස්කට් එක. මේ විදිහට වටේටම මම ඩෙකරේෂන් එක කරගෙන තියෙනවා. මේ වගේ හැම දෙයකටම hearts අලවලා මේ විදිහට අපි අපේ wedding cake basket එක ඉවර කරගත්තා. මේ තියෙන්නේ අපි ඉවර කරගත්ත ලස්සන basket එක. මේ වගේ ලස්සන hand work හදන්න ඔයගොල්ලන්ටත් පුළුවන් අපිත් එක දිගටම එකතු වෙලා හිටියොත්. අපේ වීඩියෝස් බලලා like කරලා comment කරලා share කරන්න. ඒ වගේම subscribe කරන්න අමතක කරන්න එපා.